සියලු දෙනාට සුබ දවසක්. මම හිතනවා මේ වීඩියෝ එක හැමෝටම වැදගත් වෙනවා කියලා. මම පොදුවේ කතා කරන්නේ අධ්‍යාපනයේ තියෙන ප්‍රධාන මාවත් දෙක. එක මාවතක් තමයි සාමාන්‍ය පෙළ ලියලා උසස් පෙළ ලියලා විශ්වවිද්‍යාලයට ගිහිල්ලා ප්‍රථම උපාධියක් ලබාගෙන කියන්නේ බැචලර් ඩිග්‍රියක් ලබාගෙන MA MPhil PhD කරලා මේ අධ්‍යාපන ගමන අවසන් කරන එක. තවත් කොටසක් උසස් පෙළ මාවත තෝරගන්නේ නැතුව NVQ level මට්ටම් වලින් යන්න පුළුවන් සාමාන්‍ය පෙළෙන් සම්බන්ධ වෙලා NVQ level 4 5 6 7 ගිහිල්ලා එහෙම යන්න තියෙන මාවත. මේ මාවත දෙක ගැන තමයි මම කතා කරන්නේ. එකක් තමයි ළමයෙකුට සාමාන්‍ය පෙළ කරලා සමහර අය අපි දැක්ක මේ අවුරුද්දේ බහුල වශයෙන් උසස් පෙළ කරන්නේ නැතුව වෙනත් මාවත් තෝරගන්නවා. සමහර අය විදේශගත වෙනවා. ඒ වගේම තමන්ගේ රැකියාව අපේක්ෂණ මේ විවිධ කරුණු පදනම් කරගෙන තමන්ගේ මාවත් තෝරගන්නවා. ප්‍රධාන ආයතන දෙකක් ලංකාවේ තියෙනවා. මම හිතනවා ඔබ ඒක දන්නවා කියලා. එකක් තමයි විශ්වවිද්‍යාල ප්‍රතිපාදන කොමිෂන් සභාව. අනිත් පැත්තෙන් තියෙනවා ඊට සමානව වැඩි අවධානයක් යොමු නොවන විශ්වවිද්‍යාල ප්‍රතිපාදන කොමිෂන් සභාවට සාපේක්ෂව අනිත් පසෙන් තියෙන්නේ තෘතීය අධ්‍යාපන කොමිෂන් සභාව. මේ තෘතීය අධ්‍යාපන කොමිෂන් සභාවට පුළුවන් ඔබේ NVQ level සහතිකවල වළංගුතාවය නැත්නම් සමාන කරලා රාජ්‍ය පරිපාලන අමාත්‍යාංශයේ ලේකම්තුමා ශක්තිලේඛනකුත් කරලා තියෙනවා. ඒ කියන්නේ විශ්වවිද්‍යාල අධ්‍යාපනයයි මේ තෘතීය අධ්‍යාපන කොමිෂන් සභාව හරහා දෙන අධ්‍යාපනයයි අවසානයේදී දෙකින්ම පුළුවන් PhD එකකින් මේ දෙකකට සම්බන්ධ වෙලා අවසානයේදී PhD එකක් කරලා තමන්ගේ අධ්‍යාපන ගමන අවසන් කරන්න පුළුවන්. තෘතීය අධ්‍යාපන කොමිෂන් සභාවේ හරහා තියෙන අධ්‍යාපන ආයතන ගණනාවක් තියෙනවා. එකක් තමයි තාක්ෂණ විද්‍යාල. තාක්ෂණ විද්‍යාල 9ක් තියෙනවා. මේ තාක්ෂණ විද්‍යාලයකට දෙන්න පුළුවන් NVQ level 5 සහතිකය දෙන්න පුළුවන්. ඊළඟට උසස් තාක්ෂණ ආයතන තියෙනවා. NVQ level 6 දෙන්න පුළුවන්. ඊළඟට විශ්වවිද්‍යාල විද්‍යායතන කියලා කොටසක් තියෙනවා. යුනිවර්සිටි කොලෙජ් කියලා. මේවා 9ක් තියෙනවා පළාත් 9ටම. මේවට NVQ level 6 දෙන්න පුළුවන්. 7 දෙන්න පුළුවන්. රත්මලානේ තියෙනවා වෘත්තීය තාක්ෂණ විශ්වවිද්‍යාලය. මේ වෘත්තීය තාක්ෂණ විශ්වවිද්‍යාලයේ 7 කරාට පස්සේ ඩිග්‍රිය ලැබෙනවා. උපාධිය ප්‍රථම උපාධිය ලැබෙනවා. ඊට පස්සේ ඒ හැම ශිෂ්‍යයෙකුටම PhD වල ප්‍රථම පන්ති සාමර්ථ්‍යයක් තියෙනවා නම් PhD වලට නැත්නම් MA MPhil PhD දක්වා මේ සම්පූර්ණ අධ්‍යාපන ගමන අවසන් කරන්නට අවශ්‍ය පසුබිම මේ ආයතන දෙක ඔස්සේ ක්‍රියාත්මක වෙනවා. ඉතින් ඔබේ දරුවා වඩාත් නැඹුරු වෙන්නේ මේ අධ්‍යාපනික ක්‍රියාවලියටද නැත්නම් ප්‍රායෝගික ක්‍රියාකාරකම් ඇසුරෙන් මේ තෘතීය අධ්‍යාපන කොමිෂන් සභාව හරහා ගිහිල්ලා එහෙම PhD එක කරන්න පුළුවන්. මේ දෙකොල්ලොගේම ගමන අවසන් වෙන්නේ දර්ශන සූරි උපාධියෙන්. මේ දෙකම හදාරන්න පුළුවන්කමක් තියෙනවා කෙනෙකුට. අපිට මේ අවස්ථාව ලැබුණා. මොකද 2011 වෙනකොට උසස් පෙළට ICT කියලා විෂයක් මුලින්ම තිබුණේ 2011. මේ වෙනකොටත් අපි දන්නවා මේ පාසල් පද්ධතියේ ඉන්න අනිකුත් විශ්වවිද්‍යාලවලින් අවුට්රිච් උපාධිධාරී ගුරුවරු තමයි මේ බහුතරයක් මේ විෂයන් වලට සම්බන්ධ වෙලා තාක්ෂණ තොරතුරු සංවේදන තාක්ෂණය ආරම්භ කරන්න පාදක වුණේ. ඉතින් මට අවස්ථාව ලැබෙනවා 2011 මේ මුල්ම වරට විභාගයට ලියන සිසුන්ට උගන්වන්න. උපාධිධාරී ගුරුවරයෙක් විදියට. මේ පාසල් පද්ධතියේ විශ්වවිද්‍යාල පද්ධතිය තිබුණේ නැහැ වෙනකොට. තොරතුරු හා සංවේදන තාක්ෂණය කියලා විෂයක්. මේකට පාසල් වල පවත්වන්නට ගුරුවරුන්ට අවස්ථාව ලබා දුන්නා. මාත් සමග තව බොහෝ අය මේකට සම්බන්ධ වෙලා
අවුරුදු 3.5 4කට ආසන්නව ප්‍රථම උපාධිය සම්පූර්ණ කරගන්න අවස්ථාව ලබා දුන්නා රාජකාරී මහත්මිය සමග. ඉතින් මේ පස්සේ තමයි මේ තොරතුරු හා සංවේදන තාක්ෂණය 2011 ඉඳන් තමයි පාසල් පද්ධතියට හා උසස් පෙළට ඇතුල් වෙලා මේක විෂයක් විදිහට මුල් වරට වෙන්නේ හිටියේ. මේ අධ්‍යාපන දෙකම මට අවස්ථාව ලැබුණා. එකක් තමයි විශ්වවිද්‍යාල ප්‍රතිපාදන කොමිසම සභාව හරහා තියෙන විශ්වවිද්‍යාල වලින් ප්‍රථම උපාධි මාස්ටර් සම්පූර්ණ කරන්න. ඒ වගේම ස්තුති අධ්‍යාපන කොමිසම සභාව හරහා ක්‍රියාත්මක වෙන ආයතන තියෙන ටෙක්නිකල් කොලෙජ් ඊළඟට උර්දු තාක්ෂණ විශ්වවිද්‍යාල ප්‍රතිපාදන කොමිසම සභාව හරහාටම තමයි ක්‍රියාත්මක වෙන්නේ. ඉතින් මේ ආයතන හරහා අධ්‍යාපන ගමන සිදු කරනකොට ඔබට මම මේ කියන කතාව ගොඩක් වැදගත් වෙයි කියලා මම හිතනවා. ඔබ මගේ ඊළඟ වීඩියෝ එකත් එක්ක සම්බන්ධ වෙන්න මම සම්පූර්ණ විස්තරය ඔබට ඔබේ දරුවා මෙහෙවනකොට වැදගත් වෙන කාරණා ටික මම ඔබත් සමග ප්‍රකාශ කරනවා.